සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහොම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු සාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්භීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් ඊතාත්ම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කර ගන්නත් නිවැරදි වුණ මෙලව ජීවිතයක් තුලින් සුගතිගාමී වූ පරලොව ආයති භවයකින් සැනසෙන්නත් අවසානයේ ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊටම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ සංසාරයෙන් එතර වීමේ බලාපොරොත්තුවත් ඇතුව පින්නතුනි ඒ උතුම් බලාපොරොත්තු ප්‍රාර්ථනා ඒ ආකාරයෙන්ම මුදුන්පත් කර ගැනීම සඳහා උතුම් වූ ධර්ම දානානි සංසයත් ධර්ම ශ්‍රවණානි සංසයත් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ ධම්මපද පාළියේ සඳහන් වෙන අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ තවත් උතුම් ගාථා රත්නයක් මේ ගාථා රත්නයේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළේ කුක්කුට මිත්‍ර කියන වැදි පුද්ගලයා අරමුණු කරගෙන භික්ෂූන් වහන්සේලා නගාපු ප්‍රශ්නයකට පිළිතුරු දීමක් හැටියට පානිම්හි චේ වනෝ නාස හරෙය්‍ය පානිනා විසං නාබ්බනං විසමන් වේති නත්ති පාපං අකුබ්බතු මේ ගාථා රත්නයේ සරල තේරුම තමයි තමන්ගේ අත්ල මත තුවාලයක් නැත්නම් අත්ල මතට ගන්න විස ශරීරගත වෙන්නේ නැහැ කියන කාරණාව. අත්ලට ගත්ත විස තුවාලයක් නැති නිසා ශරීරගත නොවන්නේ යම්සේද පෞකාර සිතුවිල්ලක් නැති කිසි කෙනෙකුට තමන්ගේ ක්‍රියාවෙන් අකුසල් සිද්ධ වෙන්නේ නැති බවත් මේ ගාථා රත්නයෙන් සඳහන් කරනවා. අපි ඒ කාරණාව දේශනාව ඉදිරියට සාකච්ඡා කරමු. භාග්‍යතුන් වහන්සේ මේ වාගේ කාරණාවක් දේශනා කරන්න හේතු වෙච්ච මූලික නිධානයේ ටිකක් සාකච්ඡා කිරීමෙන් පස්සේ අපේ බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ එක්තරා සිටු ගෙදරක ඉතාම රූමත් ඒ වගේම සැදැහැති සිටි දුවක් හිටියා. ඇය බොහොම රූමත් වගේම ඉතාම ශ්‍රද්ධාවන්තයි. කොපමණ සැදැහැතිද කියනවා නම් නිරන්තරයෙන් බණ දහම් අහලා තුනුරුවන් ඇසුරේ කටයුතු කරලා ඇය උතුම් සෝවාන් ආර්ය මාර්ගඵලයේ පවා ලබාගත් කෙනෙක්. රූමත් බව නිසා බොහෝ දිනාගේ ඇල්ම බැල්ම ඇය කෙරෙහි යොමු වෙන නිසා බොහෝ දිනා ඇය පිළිබඳව යෝජනා ඉදිරිපත් කරන්න තියෙන ඉඩකඩ වැඩි නිසා ඇය බොහොම ආරක්ෂාකාරීව තමන්ගේ මාලිගාවේ උඩුමහලක සියලු සැප පහසුකම් සහිතව ඇප උපස්ථාන කටයුතු වලට දාසියක් ද ඇතුව බොහොම විවේකීව වාසය කරවන්න
මව්පියෝ කටහිට යොදලා තිබුණා. ඇය බොහෝම නිදහසේ උඩුමහලේ තමන්ට වෙන් වුණ කොටසේ තමන්ගේ කාර්ය සම්පූර්ණ ජීවිකා වෘත්තිය කරගෙන සැපසේ වාසය කළා. එක දවසක් උඩුමහලේ ඉඳලා පහළ තියෙන කඩපේලිය දිහා ඇය බලාගෙන හිටියා. කඩපේලිය අතරින් වැටිලා තියෙන මාර්ගයේ කරත්තයක ගොඩ වෙලා මසුත් ඒ කරත්තෙට පටවගෙන බෝල්ලීය මත වාඩි වෙලා යන තරුණෙක් ඇගේ නෙත ගැටුණා. හැබැයි ඔහු දැක්ක ගමන් ඇයට ඔහු පිළිබඳව සෙනෙහසක් ඉපදුණා. එවලේම ඇතිවෙච්ච සෙනෙහස ඉතාමත්ම බලවත් වුණා. ඒ වහාම තමන්ගේ දාසියට තුටුපඳුරක් දීලා ඇය සතුටු කරවලා ඇගෙන් ඉල්ලීමක් කළා, ඔබට පුළුවන් නම් ඉක්මනට ගිහිල්ලා ආන් අර කරත්තෙන් ගමන් කරන පුරුෂයා මුණ ගැහිලා ඔහු ආපහු එන්නෙත් මේ පාරෙන්ද කියලා අහගෙන ඉන්න කියලා. එහෙම සඳහන් කරාම ඇය ඒ තුටුපඳුර අරගෙන ඒ තරුණයා මුණ ගැහිලා ඔහුත් එක කතා කරලා අහනවා, ඔබ ආපහු එන ගමන් එන්නෙත් මේ කඩවීදියේ දිගේමද මේ පාරෙමද කියලා. ඔහු සඳහන් කළා, අද විකිණීම සඳහා බොහෝ මස් තියෙන නිසා සමහර වෙලාවට මේ මස් අදම විකුණලා ඉවර කරන්න බැරි වෙයි කියලා හිතනවා. එහෙම වුණොත් ඉතුරු මස් ටික හෙටත් විකුණලා මම අන්‍ය වූ පාරකින් එනවා කියලා ඊළඟට ආපහු යන්න බලාපොරොත්තු වෙන පාරත් ඇයට මතක් කළා. ඇය ඒ කාරණාව අහගෙන ගිහිල්ලා තමන්ගේ ස්වාමි දුවට කීවා. ඇය එතන ඉඳලා තමන්ගේ ඇඳුම් පැළඳුම් ආදිය ලහි ලහියේ සූදානම් කරගෙන පහුවදා උදේ එළිවෙච්ච ගමම්ම පාන්දරින්ම වැරහැලි පරණ ඇඳුම් ටිකක් ඇඳගෙන වතුර ගේන්න යන දාසියක් වගේ නිවැසියන්ට පිටුපාලා ගෙදරින් එළියට බැස්සා. අර පුරුෂයා ආපහු එනවා කියලා කියාපු මාර්ගයට එයාව තීරණ වුණා. දැන් ඔහු ආපහු එනතුරු එය මග බලාගෙන ඉන්නවා. හදිසියෙම ඇයට දකින්න ලැබුණා ඔහුගේ රථය එනවා. ඔහු තමන් පහු කරනවත් එක්කම උකුලේ තිබිච්ච කලගෙඩිය බිම දාලා ඇය ඔහුගේ රථය පිටිපස්සෙන් ගමන් කළා. ටික දුරක් යනකොට අර තරුණයාට දැනුණා, මම එන්නේ මගේ පස්සෙන්මයි කියලා. ඒ නිසා ඔහු ඇයට කතා කරලා කියනවා, ඔබ මගේ පස්සෙන් එන්නේ ඇයි? මගේ පස්සෙන් එන්න එපා කියලා. ඉතින් පළවෙනි පාරක් දෙවෙනි පාරක් කිව්වා ඇය කතා නොකරම ඔහු පස්සෙන්ම යනවා. ඒ වෙලාවේ ඔහු නැවත නැවතත් ඇයට කතා කරලා කියනවා, ඔබ ඔබේ පාඩුවේ යන දිහාක යන්න, මගේ පස්සෙන් එන එක නතර කරන්න කියලා. ඇය සඳහන් කරනවා, මගේ ගමනක් ඔබට මොකටද? මම යන්නේ මගේ ගමන. මේ පාරේ යන්න තියෙන්නේ ඔබට විතරක් නෙමෙයිනේ, මේ පාරේ හැමෝටම යන්න පුළුවන්. ඒක නිසා ඔබ ඔබ යන දිහාක යන්න, මම යන්නේ මගේ ගමන. එහෙම කියලත් ඇය දැන් පාරේ එහෙමම පස්සෙන් යනවා. නැවත නැවතත් අර තරුණයා ඇයට කතා කරලා කියනවා, මගේ පස්සෙන් එන එක නතර කරන්න කියලා. ඉතින් ඒ කොච්චර කීවත් ඇගේ ගමන නතර වෙන්නේ නැහැ. අන්තිමට ඇය කියනවා, තමන්ගේ පිටිපස්සෙන් එන වාසනාවට පයින් ගහන්නේ මෝඩියෝ. ඒක නිසා තමන්ට ලැබෙන ලාභයට පිටුපාන්න එපා. ඒක ලබා ගන්න කියමින්ම ඇය ඔහුගේ රථයට නගිනවා.
ඒ රතයට ගොඩ වෙලා ඔහුත් එක්කම ගමන් කරනකොට ඔහුත් කල්පනා කරනවා ඒකත් ඇත්ත. මගේ පිටිපස්සෙන් එන ලාභය මම මොකටද මග හරින්නේ? ඔහු ඇයත් අඬ ගහගෙන ඔහුගේ වාසස්ථානයට ගියා. එදා ඉඳලා ඔවුන් දෙන්න අඹ සැමියන් හැටියට බොහෝම සතුටින් එකට ජීවත් වුණා. පින්නතුනි, ඔහුත් සමග කාලය ගත කරන අතර මේ තරුණිය ක්‍රමක්‍රමයෙන් දරුවෝ 7 දෙනෙකුගේ අම්මා කෙනෙක් වුණා. ඇය බිහි කරපු දරුවෝ 7 දෙනාම පුත්තු. පස්සේ කාලේ දරුවෝ ටික ඔක්කොම විවාහ කරලා දුන්නා. ඔවුන්ගේ තාත්තා සුපුරුදු පරිදි සත්තු මරණයකම තමයි ජීවිකාවෘතිය හැටියට කළේ. එක දවසක් අපේ බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් ලෝක ධාතුව බලා වදාරන වෙලාවේ බුදුරජාණන් වහන්සේට කුක්කුට මිත්තත් ඔහුගේ දරුවෝ ටිකත් නුවණැසින් දකින්න ලැබුණා. භාග්‍යතුන් වහන්සේ බැලුවා මේ වැදි පුත්‍රයත් වැදි පුත්‍රයාගේ දරුවෝ පිළිබඳවත් නුවණින් මට දකින්න ලැබුණේ ඇයි? මොවුන්ගේ දැක්ම මොවුන්ට මොන යම් යහපතක් උදා කරනවද? භාග්‍යතුන් වහන්සේ දන්නවා මේ පිරිසට භාග්‍යතුන් වහන්සේ මුණ ගැහුනොත් අනිවාර්යයෙන්ම මේ ජීවිතෙන් සතර අපායෙන් මිදෙන්න උතුම් වූ සෝවාන් ආර්ය මාර්ගඵලයේ ලබා ගන්න ඔවුන්ට පින් තියෙනවා කියලා. පින්නතුනි, ඒක මොනතරම් ලාභයක්ද? සෝවාන් වෙනවා කියන එක මොනතරම් උතුම්ද? නිවන් හොයාගෙන යන කෙනෙකුට ඒ නිර්වාණ ගාමී මාර්ගයේ සාක්ෂාත් කරගන්න තියෙන උතුම් ආර්ය ඵලයන් අතර අමාරුම ඵලය තමයි සෝවාන් ඵලය. ඒක ධර්මයේ විශේෂයෙන් පැහැදිලි කරලා තියෙනවා. සෝවාන් ඵලය තමයි මේ සතර මාර්ග සතර ඵල අධිගමනය කරන මගේ අමාරුම කාර්යය කියලා. ඒ නිසානේ සඳහන් කරන්නේ සාරිපුත්තයන් වහන්සේට යම් දායකයෙක් මුණ ගැහුණාම සාරිපුත්තයන් වහන්සේ හැකි තරම් උත්සාහ කරන්නේ කෙසේ හෝ ඔහු සෝවාන් තත්ත්වයට පත් කරන්න පුළුවන්ද කියලා. මේ ආර්යයන් වහන්සේ සත්වයා සංසාරයෙන් එතර කරන්න කොයි තරම්නම් කරුණාවෙන් කටයුතු කළාද? තමන්ට මුණ ගැහෙන හැම දායකයෙක්ම සතර අපායෙන් මුදවන්න පුළුවන් නම් උන්වහන්සේ ඒ අවස්ථාව මග අරින්නෙම නැහැ. ඒ විතරක් නෙමෙයි, තවත් සූත්‍රවල දේශනා කරනවා දන් දෙන දායකයට යහපතක් කරන්න සාරිපුත්තයන් වහන්සේ කොයි තරම් වෙහෙසෙනවද කියලා. කෙනෙකුගේ නිවසට පිණ්ඩපාතේ වැඩලා දායකයා පාත්‍රය අරගෙන දානි බෙදාගෙන එනකන් සාරිපුත්තයන් වහන්සේ සමාධියට සමවැදෙනවා කියලා කියන්නේ. ඇයි ඒ මොහොතක් නමුත් සමාධියෙන් අවදි වෙලා පිළිගන්න දානේ දායකයට මහත්ඵල කරන නිසා. ඉතින් ඒ නිසා ලෞතුරා මාර්ගයේ සෝවාන් ඵලය ලබන්න අමාරුම මාර්ගඵලයයි. සාරිපුත්තයන් වහන්සේ යමෙක් සෝවාන් බවට පත් කර වගන්ඩ කටයුතු කළොත් ඉතුරු තුන් ඵලයම සඳහා මහමොග්ගල්ලාණන් වහන්සේට ඔහු බාර කරනවා කියලා කියන්නේ තුන් ඵලයම ලේසි, සෝවාන් ඵලය අමාරුයි. අනිත් එක තමයි කෙනෙක් සෝවාන් වෙනවා කියලා කියන්නේ අතීත සංසාරේ තමන් රැස් කරගත්ත නිමක් නැති අසීමාන්තික අකුසල් කොච්චර තියෙනවද? ඔබත් එහෙමයි, මමත් එහෙමයි. පෙර ජීවිතයේ කරපු පව් කඳු වගේ තියෙන්නේ. ඒ තරම් මේ සංසාරي අපි පව් කරලා තියෙනවා.
ඒ සංසාර ගමන සිද්ධ කරගත්ත කුසල කර්ම එක විපාකයක් හැටියට මනුෂ්‍ය ජීවිතයක් ලැබුණ නිසා සතර පායේ විඳවන්න තිබිච්ච දුක්වලට විපාක දෙන්න හැටියක් නැතුවයි බලාගෙන ඉන්නේ. හැබැයි අහෝසි නෑ. කවදා හරි ඒ කර්ම අපිව ගොදුරු කරගන්නවා. නමුත් අති බලවත් කුසල් කරලා තියෙන නිසා බුද්ධාන්තරයක සම්මාදිටික ජීවිතයක් අපිට ලැබුණා. ඥානවන්තයා සිහිය ප්‍රඥාව මෙහෙවලා පෙර කරපු අකුසල් තියෙන බව හොඳාකාරවම දැනගෙන මේ ජීවිතයේ අකුසලයෙන් ඈත් වෙලා පෙර අකුසල් වලට ළඟා වෙන්න නොදී මේ ජීවිතය තුල මන පල නෙලනවා. බොහෝ කුසල් රැස් කරනවා. නැවත සුගතියට යනවා. ආය කුසල් කරනවා. යම් දවසක සෝවාන් වෙන්න පුළුවන් වුණොත් අර පෙර කරගත් අසීමාන්තික අකුසල ධර්මයන්ට තමන් සතර අපායට ගෙනියන්න බැරුව යනවා. නිවන් දකින්න තුරු මේ ජීවිතවල සුගතිගාමි තැන්වල විපාක දෙන්න පුළුවන් අකුසල් විපාක දෙනවා. සතර අපායට යන්න තියෙන කර්ම ඒ මොහොතේ මහෝසි වෙලා යනවා. කර්ම මහෝසි වෙනවා කියලා කියන්නේ සෝවාන් වහන්සේ කවදාවත් ආය සතර අපාය යන්නෙත් නැහැ. පෙර කරපු අකුසල් නිසා යන්නෙත් නැහැ. සෝවාන් භාවයෙන් පස්සේ නැවත නිරයට යන්න අකුසල් කරන්නෙත් නැහැ. මොනතරම් ලාභයක්ද? ආන් ඒක නිසා භාග්‍යතුන් වහන්සේ දන්නවා වැදි පුත්‍රයත් ඔහුගේ දරුවෝ ටිකත් භාග්‍යතුන් වහන්සේ මුණ ගැහුනොත් සෝවාන් වෙනවා කියලා. ඔවුන්ට පිහිට වෙන්න භාග්‍යතුන් වහන්සේ කල්පනා කළා. උදේ පාන්දරම පින්ඳ පාතේ වඩිනකොට බුදුරජාණන් වහන්සේ කුක්කුට මිත්තකේ උගුල් අටවලා තියෙන තැනට වැඩියා. කුක්කුට මිත්ත උගුල් බොහෝමයක් හදනවා. ඒ වගේ බැදෙන සත්තු තමයි මරාගෙන වෙළඳපොළට අරන් යන්නේ. පින්නතුනි එදා කුක්කුට මිත්‍රයාගේ උගුල්වල එකම සතෙක්වත් හිටියේ නැහැ. හැබැයි භාග්‍යතුන් වහන්සේ උගුල් හදලා තියෙන තැන්වලට වැඩම කරලා කෙනෙක් මෙතනට ඇවිල්ලා ගියා කියන කාරණාව ඔහුට දැනගන්න පිය සටහන් එතන ඉතුරු කළා. කුකුට මිත්තත් පාන්දරම නැගිටලා දුනු ඊතලත් අරගෙන උගුල් බලන්න පිටත් වුණා. උගුලක් උගුලක් ගානේ ඔහු ගියා. එදා දවසේ බලාපොරොත්තු ඔක්කොම සුන් වෙලයි තියෙන්නේ. කිසිම උගුලක සතෙක් නැහැ. තව ටිකක් විමසිලිමත්ව බලනකොට ඔහුට දකින්න ලැබුණ මේ උගුල් ළඟ කාගේ හරි පිය සටහනක් තියෙනවා. ඒ කියන්නේ කවුරු හරි ඇවිල්ලා තියෙනවා. ඔහු කල්පනා කළා උගුල් වල හිටපු සත්තු මේ ආපු පුද්ගලයා විසින් නිදහස් කරලා තියෙනවා. දැඩි කේන්තියක් ඇති වුණා. ඒ කේන්තියෙන් වටපිට බැලුවා. සත්තු නිදහස් කරපු පුද්ගලයා මේ අවට ඉන්න පුළුවන් කියලා. එහෙම විමසිල්ලෙන් බල බල යනකොට ඔහුට දකින්න ලැබුණා තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඔහුට නිවන් මඟ ඇරලා දෙන්න වැඩම කරලා සතර අපායෙන් මුදවන්න වැඩම කරලා ගහක් මුල ශාන්ත ස්වභාවයෙන් වැඩ ඉන්නවා. නමුත් ඔහුට භාග්‍යතුන් වහන්සේ දැකලා සතුටක් නිමීමක් ඇති වුණා නෙමෙයි. ඔහුට ඇති වුණේ දැඩි කේන්තියක්. කේන්තියේ තරම කොපමණද? ඔහු දන්නේ මේ වැඩම කරලා ඉන්නේ මගේම නිවන උදෙසා කියලා. ඔහු දුන්නට ඊතලයක් යොදලා බුදුරජාණන් වහන්සේට විඳින්න තරම් ද්වේෂයෙන් දුනුදිය ඇදගත්තා. දුනුදිය ඇද්ද මිසක් දුනුදිය මුදා හරින්න බෑ. අපේ පින්නතුන් දන්නවා බුදුරජාණන් වහන්සේට හානියක් කරන්න, ජීවිත හානියක් කරන්න දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකේ කිසි කෙනෙක් සමත් නෑ. ධර්මයේ සඳහන් කරන්නේ
සිද්ධාර්ථ නම් වූ අන්තිම ආත්ම භාවී ඉපදුනාට පස්සේ මදුරුවෙකුටවත් එහෙම සිදුරු කරන්න බෑ කියලා. එහෙමවත් හානියක් කරන්න බෑ කෙනෙකුට. ඒ තරම් සංසාරි කරගත්ත අසීමාන්තික කුසල ශක්තිය. දේවදත්තයන් වහන්සේ යන්ත්‍රයක ආධාරයෙන් මහ විශාල ගලක් භාග්‍යතුන් වහන්සේගේ ශීර්ෂයේ මතට පෙරළුවා. ඒ ගල බලාපොරොත්තු තරමටම පෙරලිලා ගියේ නෑ. ඒ ගල මුදුනින් නැගිච්ච තවත් ගල් දෙකක්. මේ ගල පිළිගත්තත් ගලෙන් නැගුණ ගල් පතුරක් සිරිපතුලේ වැදිලා සිරිපතුලේ තැලීමක් ඇති කළා. එහෙම නැතු සිරිපතුල තුවාල කළා නෙමේ, සිරිපතුලේ තැලීමක් ඇති කළා. ලේ ඇතිලතින් කැටගැහිමක් විතරයි සිද්ධ වුණේ. සම සිදුරුනේ නැහැ. එහෙම වෙන්නේ නැහැ කියන කාරණාවම සඳහන් කළා. කුක්කුට මිත්තත් දුනුදිය ඇදගත්ත මිසක් දුනුදිය මුදා ගන්න බැරුව දැඩි වේදනාවෙන් දුන්න ඇදගෙන ඉන්නේ. අපි දන්නවා ඇදගත්තට පස්සේ මුදා හරින්න ඕන බැරි වුණත් හරි වේදනයි කියලා. ඉලෑට කෝටු පුපුරන්න තරම් වේදනාවක්. ක්ලාන්ත ස්වභාවයට පත් වෙලා කටින් කෙල වැක්කිරෙනවා. කුක්කුට මිද්ද වෙනද සත්තු මරාගෙන ගෙදර එන වෙලාව දැන් හුඟක් පහු වෙලා. කුක්කුට මිත්තගේ දරුවෝ ටික වෙන දිහාක ගිහිල්ලා ගෙදර ආවා. අම්මා කියනවා පුතේ වෙනදනම් තාත්තා මෙහාට ගෙදර ඇවිල්ලා. නමුත් අද තාත්තා ආවේ නැහැ. තාතර මොකවත් කරදරයක්ද දන්නේ. ගිහිල්ලා බලලා එන්න කියලා. දරුවෝ ටිකත් දුනුයිතල අරන් පිටත් වුණා. විපරම් කෙරුවා. ඔවුන් දැක්ක තාත්තා. තාත්තා කාටද විදින්ද සූදානම. ඔවුනුත් තාත්තා ළඟට ගියා. බුදුරජාණන් වහන්සේ ගහමුල වැඩ ඉන්නවා දැක්කා. මේ අපේ හතුරෙක් වෙන්න ඇති කියලා හිතුණා. ඔවුනුත් දුනුදිය ඇදගත්ත මිසක් මුදා ගන්න බැරුව ගියා. ස්වාමියයි දරුවෝයි තාම ගෙදර ආවේ නැහැ. දැන් බොහොම පරක්කුයි. කුක්කුට මිත්තගේ බිරිඳ යෙහෙලිවරුන්ට කතා කළා. මගේ ස්වාමියත් ඔබලාගේ ස්වාමියුත් වනයේට ගියා ගියාමයි කවුරුවත් ආවේ නැහැ. කරදරයක් දවුන්ට අපිත් යමු බලන්න කියලා ලේලිවරුත් එක පිටත් වුණා. කැලෑවේ ඇවිදගෙන යනකොට කොක්කුට මිත්‍රගේ බිරිඳ දැක්කා දරුවොත් ස්වාමියත් කාටද විදින්ද දුනුදිය නගාගෙන ඉන්නවා. ඊළඟට ඇය බැලුවේ කාටද විදින්ද හදන්නේ කියලා. ඇය දැක්ක බුදුරජාණන් වහන්සේ. ඇයට උන් හිටි තැන් අමතක වුණා. දෑත් අරගෙන ඉහමත තියාගත්තා. අනේ මගේ පියාණන් නසන් දෙපා කියලා කෑ ගහමින් ඇයි බුදුරජාණන් වහන්සේ දිහාට දුවගෙන ගියා. ක්ලාන්ත වෙලා වගේ හිටපු කුක්කුට මිත්තට ඒ කතාව ඇහුණා. ඔහු මදක් පියවි සිහියට ආවා. ඔහු කල්පනා වුණේ උනේ ලොකු වරදක්. මේ ඉන්නේ මගේ මාමණ්ඩිද? කවදාවත් මාමණ්ඩි දැකලා නැති ඔහු මාතින් උනේ බලවත් වරදක් කියලා හිතුවා. දරුවොත් කල්පනා කළා මේ ඉන්නේ අපේ කිරියත්තද? ඔවුනුත් කල්පනා කළා උනේ ලොකු වරදක්. බුද්ධ අධිෂ්ඨානයෙන් සියලු දෙනාම දුනුදිය පාතට හෙළුවා. සියලු දෙනාම බුදුරජාණන් වහන්සේ ළඟට ගියා. කුක්කුට මිත්තගේ බිරිඳ මේ සියලු දෙනාටම බුදුරජාණන් වහන්සේ ගැන හඳුන්වලා දුන්නා. සියලු දෙනාම බුදුරජාණන් වහන්සේට වැඳලා සමාව ඉල්ලුවා. අපේ බුදුරජාණන් වහන්සේ සියලු දෙනාටම
මේ සංසාරේ දුක කියලා දීලා අකුසලයක මහිම පැහැදිලි කරලා දීලා එහි තියෙන දුක් විපාකය ගැන කියලා දීලා සසර කලකිරෙන්න සීල කතාවෙන් ධර්ම කතාවෙන් පටන් දාන කතාවෙන් පටන් අරගෙන ධර්ම දේශනා කරාම කුක්කුට මිත්තත් ඔහුගේ දරුවෝ හත් දෙනත් ඒ දරුවන්ගේ බිරිඳවරු හත් දෙනත් මේ සියලු දෙනාම දහසක් නැයින් අති උතුම් සෝවාන් ආර්ය මාර්ග ඵලය ලබා ගත්තා. දැන් සියලු දෙනාම ආර්ය ශ්‍රාවකයෝ බවට පත් වුණා. කිසි කෙනෙකුට තුනුරුවන් ගැන දැන් සැක නැහැ. හැමෝම තුනුරුවන් සරණ ගියපු අය. සියලු දෙනාම පාපයෙන් වෙන් වෙච්ච අය. අපේ බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට මේ කාරණාව දේශනා කළා. මොකද භාග්‍යතුන් වහන්සේ ඒ අය සංසාරේ එතර වෙන්න සතර අපායන් මුදවලා සෝවාන් මාර්ගයේ පිහිටවල පින්ඩපාතේ වැඩලා දන් වළඳලා එදා විහාරයට වඩිනකොට ටිකක් වෙලා ගියා. අපේ ආනන්ද හාමුදුරුව අහනවා ස්වාමීනි අද මදක් පරක්කු වුණාද භාග්‍යතුන් වහන්සේ? එදා ආනන්දයන් වහන්සේ වැඩි නැති දවසක් සඳහන් කළා වූ ආනන්ද අද මම උදේම කුක්කුට මිත්තට පිහිට වෙන්න වෙලියා. කුක්කුට මිත්තත් ඔහුගේ දරුවෝ හත් දෙනත් බිරිඳවරු හත් දෙනත් අද සතර පායෙන් අත මිදෙව්වා කියන කාරණාව භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. නමුත් භික්ෂුන් වහන්සේලාට මෙන්න මෙහෙම සැකේකුත් ප්‍රශ්නයක් ඇති වුණා. මේ ජීවිතෙන් සෝවාන් වෙන්න තරම් පින් තිබුණා නම් කුක්කුට මිත්ත වැද්දෙක්ුණේ ඇයි? කුක්කුට මිත්තගේ දරුවෝ වැදිපවුල ඉපදුණේ ඇයි? ඔවුන් මෙච්චර කල් ප්‍රාණඝාත කළේ ඇයි? නමුත් සෝවාන් වෙන්න තරම් ඔවුන්ට පින් ලැබුණේ කොහොමද? සෝවාන් වෙන්න තරම් පින් තියන අය මෙහෙම පහත් රැකියාවක් කරන පහත් කුලයක උපදුණේ ඇයි? මේ වගේ ප්‍රශ්න ගොඩක් ඇති වුණා. පළවෙනි එක තමයි වැදි කුලයක ඉපදිලත් සෝවාන් වෙන්න ඔවුන් කරපු පින්කම මොකද්ද? කුක්කුට මිත්තගේ බිරිඳ අපි මුලින් මතක් කළා විවාහයට කලින් සෝවාන් වෙලා හිටපු කෙනෙක්. නමුත් ඔහු අර වැදි පුත්‍රයාත් එක්ක හොර රහසෙ ගියපු කෙනෙක්. එතකොටත් කෙනෙක් හිතන්න පුළුවන්නේ සෝවාන් වෙච්ච අයත් එහෙම කරනවද කියලා. සෝවාන් වෙනකොට ප්‍රහීණ වුණේ සංයෝජන තුනයි. සක්කාය දිට්ඨිය, විතිකිච්ඡාව, සීලබ්බත පරාමාස. සෝවාන් වුණා කියලා රාගය ප්‍රහීණ වෙලා නැණි. සකදාගාමි, අනාගාමි ආදී මාර්ගවලින් කෙමෙන් කෙමෙන් ප්‍රහීණේ වෙන රාගය කියන බරපතල අකුසල කර්මය අරහත්වේදී නැත්තරම නැතුවල යනවා. මං ඇයි බරපතල අකුසල කර්මයක් කියලා කිවි? රාගය සත්වයා මේ සංසාරේ කොයි තරම් අසරණ කරනවද? ඒකයි බරපතලයි කියලා කිවි. රාගසිත කර්මපතයක් නෙවෙයි. නමුත් රාගසිතත් එක්ක ක්‍රියාත්මක වීම තුලින් ඔවුන් කර්මපත සම්පූර්ණ කරගන්නවා. නමුත් මේ කාරණාවට නැවත එළඹුණොත් සෝවාන් වෙච්ච ආර්ය ශ්‍රාවිකාවක් බවට පත් වෙච්ච කුක්කුට මිත්තගේ බිරිඳ කුක්කුට මිත්තට තමන්ගේ කටයුතු කිරීම සඳහා එහෙම නැත්නම් සත්තු මැරීම සත්තු ඇල්ලීම සඳහා උදව් කළා. භික්ෂුන් වහන්සේලා කතා කරන්නේ සෝවාන් වහන්සේලාත් එහෙම කරනවද? කරන්න පුළුවන්ද? සෝවාන් වුණා නම් එහෙම වෙනවද? මේ ආදී කාරණා ගොඩක් කතා කළා. නමුත් භාග්‍යතුන් වහන්සේ ආන් ඒ වෙලාවේ තමයි
අර මාත්‍රිකා කරගත් ගාථාරත්නියත් දේශනා කොට වදාලි. මහණෙනි පානිම් හිචේ වනෝනාස අතේ තුවාලයක් නැත්තං හරේය පානිනා විසං ඒ විස ශරීරගත වෙන්නේ නැහැ. අතේ තුවාලයක් නැත්තං අත්ලට වත් කරගන්න විස ශරීරගත වෙන්නේ නැහැ. පුද්ගලයාට හානියක් වෙන්නේ නැහැ. නාබ්බනම් විසමන් වේති නත්ති පාපං අකාරියං. ඒ විස ශරීරගත නොවන්නාසේ සෝවාන් ආර්යයන් වහන්සේලා අකුසල් කරන්නේ නැහැ. කර්මපත නිරයට යන අකුසල් කරන්නේ. එහෙම නැත්නම් සක්කාය දිට්ඨි විතිකිච්ඡා සීලබ්බත පරාමාස සංයෝජන වලට ඔවුන් කවදාවත් අහු වෙන්නේ නැහැ. එතකොට තියෙන ප්‍රශ්නේ තමයි ඇයනම් ඔහු සඳහා අවශ්‍ය දැල් ආම්පන්න දුනු දිය කඩු කිනිසි ඔක්කොම ලබලා දෙන්නේ ඇයට පෞසිද්ධ වෙන්නේ නැති කොහොමද කියලා. ඉතින් ඒකයි මතක් කළේ අතේ විස නැත්තම් නැත්තම් අත්ලේ තුවාලය නැත්තම් අත්ලට වක් කරන විස ශරීරගත වෙන්නේ නැහැ. පෞකාර චේතනාවක් නැත්තම් යමෙක් තුල ඔහු කරන ක්‍රියාවේ අකුසල් නැහැ. අපි කොහොමද ඒක තව පැහැදිලි කරන්නේ? කුක්කුට මිත්තගේ බිරිඳ ප්‍රාණඝාතයේ සඳහා ඔහුට අවශ්‍ය වෙන අනෙක් සියලු උපකරණ සූදානම් කරලා දෙනවා. නමුත් ස්වාමියෙක් වෙනුවෙන් බිරිඳකගෙන් ඉෂ්ට වෙන්න ඕන යුතුයකම් ටික ඇය සම්පූර්ණ කරනවා මිසක් මේ කඩුව හොඳට මුවහත් මේ පිහිය හොඳට මුවහත් මේ දැල අතුරු සිදුරු නැති හොඳ දැල මේක ගෙනහිල්ලා සත්තු අල්ලන්න සත්තු කපන්න සත්තු මරන්න කියලා ඔහුට දෙනවා නෙමෙයි. ඇගේ යුතුයකම කරනවා. ඒකෙන් ඔහු මොනවද කරන්න කියන කාරණාව ඒ කාරණාව ඇයට වැඩක් නැහැ. අකුසල චේතනාව ඇය ළඟ නැහැ. පින්නතුනි අපි සමහර වෙලාවට කඩේට ගිහිලා මාළු අල්ලන දැලක් අරගන්නවා. ඉතින් දැල දුන්න මිනිස්සයාට කඩේ මුදලාලිට පෞසිද්ධ වෙන්නේ නැහැ නේ අපි දැලක් ගත්තා කියලා. මුදලාලි කරන්නේ මුදලාලිගේ ව්‍යාපාරය වෙළඳාම. ඉතින් එයාගේ කඩේ දැල් තියෙනවා. දැල් ඉල්ලහම දැල් දෙනවා. නමුත් මුදලාලිට අකුසල් සිද්ධ වෙන්නේ නැහැ. එයා යාගේ වෙළඳාම කරගත්තා. කෙනෙක් කඩේට ගිහිල්ලා කැත්තක් පිහියක් අරගන්නවා. ඉතින් ඒකෙන් සත්තු මරන්නත් පුළුවන් මිනිස්සු මරන්නත් පුළුවන්. නමුත් මුදලාලි ඒ කැත්ත හෝ පිහිය අපිට දීලා තියෙන්නේ මේක ගෙනහිල්ලා සත්තු මරන්න කියලා නෙමෙයිනේ. අන් ඒ වගේ කුක්කුට මිත්තගේ බිරිඳ ඔහුට අවශ්‍ය දැල්ලාම් පන්න ටික සපයලා දෙනවා. ඒ තමන්ගෙන් ස්වාමියාගේ රැකියාව වෙනුවෙන් තමන් කරන්න යුතුකම. නමුත් මේක ගෙනහිල්ලා අද වැඩි වැඩියෙන් සත්තු මරාගෙන ඉන්න කියන චේතනාවක් ඇයිගේ තුල නැහැ. ඒකයි භාග්‍යතුන් වහන්සේ මේ දේශනා කරන්නේ. ඉතින් ඒ කාරණාව පින්නතුනි අපි මෙහෙම කතා කළත් විවිධ අය විවිධ කරුණු විවිධ මත මේ සඳහා ඉදිරිපත් කරන්න පුළුවන්. විවිධ තර්ක විවිධ විවේචන ගොඩනගන්නත් පුළුවන්. නමුත් අපි කාරණාවක් මතක තියාගන්න ඕනේ. මේ වැඩේ කරන්නේ අපි වගේ සිහිය ප්‍රඥාව මදි කෙනෙක් නෙමෙයි. මේ කාර්යයේ යෙදිලා ඉන්නේ සෝවාන් විචාරයෙන් වහන්සේ නමක්. ඒ සිතයි ඔබේ මගේ සිතයි අතර තියෙන්නේ අහසට පොළොව වගේ වෙනසක්. අපිට ඇති වෙන සිතුවිලි ඇයට ඇති වෙන සිතුවිලි සාධාරණීකරණය කරන්න යන්න එපා. ඒක ආර්යයන් වහන්සේගේ වැඩක්. ඒ නිසා අපිට ඒ කාරණාව එතනින් එහාට මං හිතනවා තේරෙන්නේ නැහැ කියලා. භාග්‍යතුන් වහන්සේගේ දේශනාව විතරයි අපිට මෙතන කතා කරන්න තියෙන්නේ.
හොඳයි අය අකුසල් කරගත්තේ නැහැ. නමුත් ඒ අය මෙහෙම මුණ ගැහුනේ කොහොමද? භාග්‍යතුන් වහන්සේ අතීත කතාව මතක් කළා. මහණෙනි, කාශ්‍යප සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ භාග්‍යතුන් වහන්සේ ලෝක සත්වයාට මහා යහපතක් කරලා සතර අපායින් අසංඛ්‍ය ගණන් සත්වයින් මුදවලා කාශ්‍යප සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කෘත්‍ය නිමා කරලා පිරිනිවන් පාවදාලා කාශ්‍යප සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ඒක ඝන වූ ධාතුන් වහන්සේ තැන්පත් කරන්න දෙවියන් මිනිසුන් සියලු දෙනාම එකතු වෙලා ජොදුන් ගණනක් උස මහා චෛත්‍යයක් හැදුවා. ඒ චෛත්‍යයේ ඇතුලේ ගඩොල් සිරියල් කියන ගල් වර්ගයේ අඹරලා මැණික් වගේ ගල් තලතලෙන් අනලා ඒ ගල් පුළුස්සලා රත්තරන් ආලේප කරලා ඒ ගලින් තමයි චෛත්‍යයේ ඇතුළ නිමා කරලා තියෙන්නේ. චෛත්‍යයේ වටේට පිටින් බැඳලා තියෙන සියලුම ගඩොල් ඝන රත්තරන් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. වටේ සියලුම ගඩොල් රණින් ඇතුලේ සිරියල් අඹරලා තලතලින් අනලා රන් ආලේප කරලා බැඳලා තියෙනවා. චෛත්‍යයේ වැඩ ඉවර කරලා මිනිස්සු කතා කරනවා ධාතුන් වහන්සේ තැන්පත් කරලා දැන් ධාතු පූජා පින්කමයි සිද්ධ කරන්න තියෙන්නේ. ඒ සඳහා අපිට ලොකු මුදලක් අවශ්‍යයි. මොකද යදුන් ගාන කුස මේ සෑය රත්තරන් ගඩලින්ම නිමා කරන්න මොනතරම් මුදල් කන්දක් වැය කරන්න ඇද්ද? දැන් පින්කම කරන්නත් ඕනේ. ඒකට ලොකු මුදල් අවශ්‍යයි. ඒ වුණාට අපි ගාව මුදලක් නෑ දැනට ඒ සම්බන්ධයෙන්. මේ කාරණාව දැනගත්ත එවකට ඒ ගම අසල ජීවත් වෙච්ච පිටිසර ගමක හිටපු දුප්පත් මිනිහෙක් කල්පනා කළා මේ පූජාවේ ප්‍රධානත්වයේ මම අරගන්න ඕනේ කියලා. ධාතුන් වහන්සේලා වඩා හිඳවන පූජාව පිළිබඳව සාකච්ඡා කරපු පිරිසට රන් කහවණු කෝටියක් ගෙනහිල්ල දුන්නා. මේ මුදලෙන් ඉතුරු වැඩ කටයුතු වලට මුදල් ලබා ගන්න අවශ්‍ය මුදලට මේකත් පොඩි උදව්වක්. මේ පින්කමේ ප්‍රධානියා බවට මාවපත් කරන්න කියලා. බොහෝම සතුටින් ඔවුන් මේ මුදල බාරගත්තා. තැන් තැන් වල මිනිස්සු රැස් වෙන අවස්ථාවන් වල හරිම සතුටින් කතා කළා. පිටස්තර දුප්පත් පුද්ගලෙක් පින්කම කරගන්න කහවණු කෝටියක් දුන්නා. නමුත් අපේ ගමේ ඉන්න මහා ධනපති මුදලාලි නැත්තං සිටුවරයා අපිට කීයක්වත් දුන්නේ නැහැ. හම්බ කරනවා රැස් කරනවා විතරයි ඔහුගේ කාර්යය. හම්බ කරගත්ත දේ වියදම් නොකරන කෙනෙක් චෝදනාමුකයෙන් කතා කරනවා. ඔහුට ඒක ආරංචි වුණා. ඔහු කල්පනා කළා එහෙනම් පින්කමේ ප්‍රධානත්වය මම අරගෙන මට චෝදනා කරන අයගේ කටවල් වහන්න ඕනේ කියලා කෝටි දෙකක් දුන්නා. පිටස්තර පුද්ගලයා කෝටි තුනක් දුන්නා. ඔහුගේ මුළු වත්කම කෝටි 9යි. නමුත් සිටුවරයාගේ වත්කම තැම්පත් ධනේ 40 කෝටියක් නැවත ධනේ උපයන්න ඊට වඩා මුදලක් වැය කරලායි තියෙන්නේ. දැන් මුලින් තමන් කෝටියක් දුන්නා. ගමේ පුද්ගලයා කෝටි දෙකක් දුන්නා. දිලින්දා කෝටි තුනක් දුන්නා. අනික් පුද්ගලයා කෝටි 4ක් දුන්නා. මේම මාරුවෙන් මාරුවට ගිහිල්ලා දැන් පිටස්තර පුද්ගලයා කෝටි 8ක් වෙනකන් දුන්නා. ගමේ ධනවතා ඊට වඩා දෙනවා. කල්පනා කළා. මොහොත් සමග දිගින් දිගට මේ මුදලින් ඉහළට යන්න ගියොත් මට එච්චර වත්කම් නැහැ.
එහිඳ මේක නවත්තුමු. එහෙම හිතලා කෝටි 9ක් වෙන්න හුදුන්නා. දීලා චෛත්‍ය නිර්මාණය කරන අයට කතා කරලා ඒ අයට කියනවා පින්කම කරන්න අවශ්‍ය මුදල් දැන් සම්පාදනය වෙයි. මටත් ශක්ති ප්‍රමාණයෙන් මම මුදලින් උපකාර කළා. තව තව තරඟයට මුදල් වියදම් කරන එකේ තේරුමක් නැහැ. අදින් පස්සේ මමත් මගේ දරුවොත් මගේ බිරිඳත් දරුවන්ගේ බිරිඳෑවරුත් අපි සියලු දෙනාම මේ සෑයට දාසයෝ වෙනවා. අපි මේ සෑයට දාසයෝ බවට පත් වෙනවා. අද ඉඳලා දාස මෙහෙවරේ කරනවා කියලා සඳහන් කළා. ගමේ මිනිස්සු ආයෙත් ප්‍රශංසාමුඛයෙන් කතා කරන්න පටන් ගත්තා. සල්ලි කාටද වියදම් කරන්න බැරි? සල්ලි කවුරු ගාවද නැත්තේ? සල්ලි හම්බ කරගන්නවා කියන එක ඒ තරම් දෙයක්ද? නමුත් මුළු ජීවිතෙම මෙවන් සෑයකට දාසියෝ වෙනවා කියන එක කාටද කරන්න පුළුවන්? මේ කාරණා සාකච්ඡා කර කර අන්තිමට සෑයේ පින්කමේ ප්‍රධානියෝ බවට මේ අයම පත් වුණා. එදා ඉඳලා බොහෝම සන්තෝෂෙන් ඔවුන් මේ සෑය වෙනුවෙන් කළ යුතු වතපිළිවෙත හරියටම සම්පූර්ණ කළා. චෛත්‍ය වෙනුවෙන් කරන්න තිබිච්ච සියලු කටයුතු සුද්ධ කිරීම, පිරිසිදු කිරීම, මල්ලාසන පිරිසිදු කිරීම, ඇමදීම්, සේදීම් නොයෙක් දේවල් ඔවුම කළා. මුළු ජීවිතේම සෑය වෙනුවෙන් කැප කළා. මොනතරම් කුසල් කන්දරාවක් ඒ කාලේ රැස් කරන්න ඇද්ද? ගමේ මිනිස්සු පස්සේ කාලේ ඔවුන් සල්ලි එකතු කරලා මේ 16 දෙනාගේම බර කිරලා ඔවුන්ගේ බරට චෛත්‍ය ළඟ කහවණු ගොඩ ගැහුවා. ඔවුන්ගේ බරට සෑය ළඟ කහවණු ගොඩ ගහලා ඔවුන් දාසභාවයෙන් නිදහස් කළා. දාසභාවයෙන් නිදහස් කළත් සෑය වෙනුවෙන් කරපු වතපිළිවෙත ඔවුන් කවදාවත් අත්හැරියේ නැහැ. ආංගේ කුසල කර්මයෙන් මරණින් පස්සේ සියලු දෙනාම දෙව්ලොව ඉපදුනා කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. දෙව්ලොව ඉපදිච්ච මේ පිටස්තර පුජ්‍යලයාගේ බිරිඳ සුදුසු කාලේ දෙව්ලොවින් නික්මිලා අපේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ සිටු පවුලක සිටු දේවියෙක්ගේ කුසේ පිළිසිඳ ගත්තා. කුක්කුට මිත්ත වැදි කුලයක ඉපදුනා. ඔවුන් දෙන්නගේ එදා දරුවෝ ඇගේ කුසේ මෙදත් පිළිසිඳ ගත්තා. මේ වැදි පුත්‍රයාට දාව. එදා ඒ දරුවන්ගේ බිරින්දෑවරු ඒ අහල ගංවල එක එක කුලවල නිවෙස්වල ඉපදුනා. තරුණ වියේදී ඒ සියලු දෙනාම මේ දරුවන්ගේම බිරින්දෑවූ බවට පත් වුණා. පෙර සංසාරී එකට එකතු වෙලා දන් දීලා සිල් රැකලා මහපින් කරපු වුන් දෙව්ලොවත් එකට මේ ඉපදුනා. දෙව්ලොවින් චුත වෙලා නැවත මනුලොවට එනකොටත් එකටම මුණ ගැහුණා. ධර්මයේ සඳහන් කරනවා සසර එකට පින්කම් කරන අය කොහේදී හරි පින්කමේදී එකටම මුණ ගැහෙනවා කියලා. සතුල්ල කායික දෙවිවරුන්ගේ කතාවෙන් අපිට පැහැදිලියි. එකටම සිල් අරගෙන එකටම සිල් රැකලා එකටම මැරිලා ගියපු අය දෙව්ලොවත් එකටම ඉපදුනා. ඔවුන්ටයි සතුල්ල කායික දෙවිවරු කියලා කියන්නේ. මේ සසර ගමනේ පැවැත්මක ස්වභාවයක හැටි මහා කප්පින මහරහතන් වහන්සේගේ කතාවෙන් අපිට නැවත හොඳට පැහැදිලි. සසර පුරා එකට පින් කරපු අය සංසාරේ එකට ඉපදී එකටම කටයුතු කර කර නිවනින් සැනසෙන්න
එකම ගමනක යන බව. ඉතින් මේ වාගේ අවස්ථා ඕන තරම් ධර්මයෙන් පැහැදිලි කරන්න පුළුවන්. පින්නතුනි එදා සංසාරයකට එකතු වෙලා කාශ්‍යප භාග්‍යතුන් වහන්සේගේ චෛත්‍ය රාජානන් වහන්සේ වෙනුවෙන් එකටම වත්පිළිවෙත් කරලා කැප කරලා පින් කරගත් අය දෙව්ලොවත් එකට ඉඳලා නැවත මනුලොව එකට ඉපදිලා මනුලොව ඉපදිලා එකට මුණ ගැහිලා බුදුරජාණන් වහන්සේ ළඟ එකටම ඇවිල්ලා උතුම් සෝවාන් ආර්ය මාර්ග ඵලය ලැබලා සතර අපායන් සදහටම අත මිදෙන්න කටයුතු කරගත්තා. මේ කාරණාව තුලින් අපිට කරුණු කාරණා රාශියක් පැහැදිලි කරනවා. මේ ජීවිතවල නමුත් අපි පිනක් දහමක් කරන්න යනකොට අපිට හිතෙනවා නම් මේ පින්කමේදී මේ අයත් අපිත් එක්ක ඉන්න ඕනේ. අහවලා නැති වුණොත් මේ පින්කමෙන් වැඩක් නැහැ. මේ ආදි වශයෙන් හිතලා සමහරලාට අපේ පින්කම දින දාගෙන අපි කැමති සියලු දෙනාම මේකට එකතු කරගෙන අපි කටයුතු කරන්න යෙදෙන අවස්ථා ඕන තරම් සමාජයෙන් දකින්නවා. ඉතින් මේවට හේතු සංසාරේ එකට එකතු වෙලා පින්කම් කරපු අය නැවත එකටම එකතු වෙන්න ඕන නිසා. චෛත්‍ය රාජානන් වහන්සේට උපස්ථාන කරලා චෛත්‍ය ළඟ වත්පිළිවෙත් කරලා ගොඩනගන්න වැය වියදම් කරලා කටයුතු කරපු අය දෙව්ලොව ඉපදිලා සුගතියේ පස්සේ සම්මාදිට්ඨිකව මනුස්ස ලෝකෙ ඉපදිලා සෝවාන් වෙන තැනට එනකන් ආවා. ඉතින් අදත් භාග්‍යතුන් වහන්සේ රූපකයෙන් නැතත් චෛත්‍යයක් ළඟ බෝධියක් ළඟ පිළිම වහන්සේ නමක් ළඟ සදාහතුක කරණුන් වහන්සේ නමක් වැඩ ඉන්න තැනක අපිට කොයිතරම් වත් පිළිවෙත් කරලා කුසල් රැස් කරන්න පුළුවන්ද? තිත්තන්තේ නිබ්බුතේ චාපි සමීචිත්තේ සමං පලං මනාව හිත පිහිටව ගන්න පුළුවන් නම් අන් ඒ පුජ්‍යලයාගේ ඒ මනාව පිහිටවාගත් ශ්‍රද්ධාසිත ඒ චේතනාව සත්තා ගච්ඡanti සුග්ගතින් සත්වයා අරගෙන යනවා සුගතියට. මම කියන්නේ පින්නතුනි තුනුරුවන් පිළිබඳව ශ්‍රද්ධාව උපදවාගෙන අදත් යමෙක් කටයුතු කරනවා නම් ඔවුන් කවදාවත් මේ සංසාරේ අසරණ නැහැ. සම්මා දිට්ඨික මනුෂ්‍ය ජීවිතයක් අරගෙන බුදුරජාණන් වහන්සේගේ ශාසනය පිළිබඳව පැහැදිච්ච යමෙක් වෙද්ද දිලිඳු බව හැබැවින්ම ඔවුන්ගේ දිලිඳු බව නෙමෙයි. ඒ දිලිඳු බව ඔවුන් අසරණ කළා නෙමෙයි. මේ ලෝකේ අසරණයි කියලා කියන්නේ කෑම බීම නැති එක නෙමෙයි. ඇඳුම් පැළඳුම් ඉන්න හිටින්න තැන් නැති එක නෙමෙයි. මේ ලෝකේ අසරණකම කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ සරණ නැති වුණ තැන අපි හැමෝම අසරණයි. යම් කෙනෙකුට ඒ සරණ තියෙනවා නම් ඔහු මේ ලෝකේ අසරණ නැති කෙනෙක්. ඔබ උත්සාහ කරන්න ඔබටත් තියෙන වටිනා ජීවිතයක්. ඒ වටිනා ජීවිතය වෙනුවෙන් පෙර කරගත්ත පින් බොහොමයක් ඔබ වියදම් කරලායි තියෙන්නේ. දැන් ඔබේ පෙර පින් බොහොම අඩුයි. එයි මේ ජීවිතේ ගන්නේ පින් වියදම්. නමුත් පින් කරන්න පුළුවන් වටින ජීවිතයක් හොඳට සසරට හම්බ කරගන්න පුළුවන් ජීවිතයක් ඔබට දැන් ලැබිලා තියෙනවා. අවස්ථාව ලැබිලා තියෙන වෙලාවේ එයින් උපරිම ප්‍රයෝජන අරගන්න. වහ වහ කුසල් රැස් කරගන්න. පෙර වියදම් කරගත්ත ඒ කුසල් ප්‍රමාණය අද කරලා පුරවන්න. මතු සංසාරී දුගතියට නොයා සුගතියෙන් සුගතියට ගිහිල්ලා අමාමහ නිවනින් සැනසෙන්න අදත් භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් කටයුතු කරලා ජීවිතේ කුසලයෙන් පෝෂණය කරගන්න පුළුවන් කියන බව මේ කාරණාවෙන් අපට පැහැදිලි කරලා තියෙනවා. සෝවාන් ආර්ය තත්ත්වයට පත් වෙලා හිටියත් අර සිටුමාලිගාවේ හිටපු තරුණ සිටු කුමාරිය මග ගමන් කරන වැදි පුත්‍රයා දැක්ක ගමන් දරා ගන්න බැරි සෙනෙහසක් ඔහු සම්බන්ධයෙන් ඇයට ඇති වුණා.
හේතුව දේශනා කළා සාංශාරික පුරුද්ද පෙරත් ඇය පෙරත් ඔහු ඇගේ ස්වාමියා ආංගේ සාංශාරික බැඳීමයි මෙදත් මහපාරේ දැක්ක ගමන් ඔහු පිළිබඳව හිත නැමුනේ කියලා ඒ වගේ සාංශාරික සිද්ධි සාංශාරික පුරුදු ඔබේ මගේ ජීවිතවලත් ඕන තරම් තියෙනවා සිහියෙන් ප්‍රඥාවෙන් හඳුරගෙන වැඩි වැඩියෙන් කුසල් රැස් කරලා සතර අපායෙන් මිදිලා සුගතියෙන් සුගතියට ගිහිල්ලා උතුම් නිවන් අවබෝධ කරගෙන සසර මග කෙරවල කරගන්න ලැබිලා තියෙන වාග්ය සම්පන්න මේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න තුනුරුවන්ගේ ආශිර්වාදයේ ඔබට නොඅඩුවම ලැබේවා ඒ රත්නත්‍රේ ආශිර්වාදයේ හැමදාම අපේ ජීවිතවලට ලබා ගන්න ඒ ආශිර්වාදයේ හැමදාම අපේ ජීවිත තුල රැඳෙන්න අපේ සිත් සතන් තුල නිරන්තරයෙන් ශ්‍රද්ධාව දියුණු වේවා ශ්‍රද්ධාව පෙරදරි කරගෙන උදාර මනුස්ස ජීවිතයක් ලබාගත් අපි ඒ ශ්‍රද්ධාව පෙරදරි කරගෙන ඒ මනුස්ස ජීවිතෙන් මනා පල නිලන්න සමහර වෙලාවට අපිට ලැබෙන අන්තිම අවස්ථාව මේක වෙන්නත් පුළුවන් මෙවන් අවස්ථාවක් ලබන්න මේ සසර ගමනේ අය කවදනම් අපිට භාග්‍ය ලැබෙයිද ඒක දන්නේ නැහෙනි පින්නතුනි අන්න ඒක නිසා තමයි අපි සිහිය ප්‍රඥාව ඇතුව හැම වෙලාවෙම ලද අවස්ථාව පිළිබඳව එළඹ සිටි සිහියෙන් කටයුතු කරන්න ඕනේ. ඉතින් ඔබ කරන්න නිකම්ම ඔක තේරෙන්නෙත් නැහැ නිකම්ම වැටහෙන්නෙත් නැහැ. බණ දහම් අහන්න ඕනේ. ජීවිතයේ දිහා එබිලා බලන්න ඕනේ. වටිනාකම අවබෝධ කරන්න ඕනේ. සසර දුක තේරුම් ගන්න ඕනේ. මිදෙන්න ලැබිලා තියෙන එකම අවස්ථාවෙන් මිදෙන්න උත්සාහ කරනවා මිසක් තවත් මොහතක අවස්ථාව ලැබෙයි කියලා කල්පනා කර කර ලත වෙනවා කියන එක බොහොම අඥාන තීරණයක්. ආන් ඒ නිසා මිදෙන්න තියෙන අවස්ථාවෙන් වහවහ මිදෙන්නම කටයුතු කරන්න තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් ඔබට ශක්තිය ධෛර්යය වාග්ය වාසනාව උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.